Hello, welcome to Phoenicia College of English Education. අද මම ඔයාලට කියලා දෙන්න යන හදන්නේ වැඩිපුරම misuse වෙන වචන තුනක්. ඒ තමයි condition, situation and possession. Yes. එතකොට condition එකක් කියන්නේ ඇත්තට මේක physical status එකක්. යම් කිසි දෙයක හෝ සමහරට පුද්ගලයෙකු වෙන්න පුළුවන්. අපි කියන්න පුළුවන් the condition of the car is good. කාර් එකේ තත්ත්වය හොඳයි. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් the weather condition deteriorated in the course of time. Deteriorated කියන්නේ ක්‍රමක්‍රමයෙන් weather condition එක නරක අතට හැරුණා. ඒ වගේම අපිට IELTS SS වල බොහෝ වෙලාවට තියෙන්නේ සමාජීය ප්‍රශ්නයක්. ඒ කියන්නේ social issue එකක් තමයි විස්තර කරන්න. crime, punishment, traffic jams ඒ වගේ. එතකොට ඔයාලා බොහෝ වෙලාවට යොදන වචනයක් තමයි the mental condition of the people. ඒ කියන්නේ මානසික තත්ත්වය. එතකොට අපි එතනදී අපි mental condition කියන්නේ අපි කතා කරන්නේ එතනදි කියන්නේ mental disposition එක මානසික තත්ත්වය. Example, you have to maintain a good mental disposition. මම මේ ඊටම කෙටි වාක්‍යයක් විතරයි ලිව්වේ කොහොමද අපි apply කරන්නේ කියලා බලන්න. ඊට පස්සේ අපි situation ගත්තොත් අපි ඇත්තටම මේ කියන specific condition in a particular place. එක්තරා අවස්ථාවක හෝ කියන්නේ විශේෂ අවස්ථාවක් situation එක කියන්නේ. Example, Sri Lanka has faced many difficulties due to her financial situation. එතකොට ශ්‍රී ලංකා country එකේ ඉන්නේ her financial situation. එහෙම නැත්නම් deteriorate වචනේ දාලා අපිට ක්‍රියාපදේ දාලා කියන්න පුළුවන් the financial situation of the country deteriorated in the course of time. කාලය ගත වීම සමග. මේ දෙකම අපි යොදන්න පුළුවන් noun විදිහට විතරයි. නාම පද විදිහට විතරයි. නමුත් possession කියන එක අපිට යොදන්න පුළුවන් නාම පදයක් විදිහට යොදන්නත් පුළුවන් verb එකක් විදිහට යොදන්නත් පුළුවන්. බලන්න. අපි ඇත්තටම possession එකක් කියන්නේ way or where something is placed. possession එක ස්ථානගත කරලා තියෙන ආකාරය වගේ තියෙන්නේ. එතකොට ඒ වගේම job එකක් ගැන කතා කිරීමේදී අපි කියන්නේ අපි cover letter එක ලියනවා I am applying for the position of computer operator. එහෙම යොදන්න පුළුවන්. right. ඊට පස්සේ කිව්වොත් ඊළඟ එක අපි කියනවා මෙහෙමයි. The name and the position of the terrorist camp were identified. අපි කියන කැලේ තිබ්බ terrorist camp එකක් ඒකේ නම සහ ස්ථානය හඳුනාගත්තා. verb එකක් විදිහට යොදන්න පුළුවන්. එතකොට possession කියන එක verb එකේ තේරුම තමයි ස්ථානගත කළා. possession. අපි කියන්න පුළුවන් the batsman possession the ball between the bowler and the another fielder. He possessioned the chairs around the table. ඒ කියන්නේ ස්ථානගත කළා positions the chairs around the table. මේකට ආසන්න වශයෙන් අපිට ඕනනම් කියන්න පුළුවන් he placed placed the chairs around the table. හොඳයි. ඔබ ඉදිරියේදී SS ලියනකොට වරද්ද ගන්න එපා. condition, situation සහ possession මේක ඊටාම detail analysis එකක් නෙමෙයි. ඔබට අවශ්‍ය ප්‍රමාණය ඔබට ලියන්න එසේ එකක් ලියනකොට අවශ්‍ය ප්‍රමාණයට දැනුමක් තමයි මේකෙන් අපි දෙන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. අපි තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. Thank you for being with me.